තාක්ෂණය ගැන හොයන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා EduSL ටීචිතින් ගේන තවත් අලුත් වීඩියෝ එකකට. අද මම මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ coin SX කියන සයිට් එක ගැන. ඉතින් මෙන්න මේකෙන් ඔයාලා thumbnail එකේ දැක්කා වගේම coin වර්ග දෙකක් එකපාර අපට mining වෙන්න දාන්න පුළුවන්. ඒ කියන්නේ dogecoin එක සහ tronecoin කියන coin වර්ග දෙකම අපට එකපාර mining වෙන්න දාන්න පුළුවන්. පල්ලෙහා description එකේ link එකක් තියෙනවා. අනේ link එක click කරාට පස්සේ මෙන්න මේ විදිය display එකකට තමයි ඔයාලා අරගෙන එන්නේ. ඉතින් කරන්න තියෙන මෙන්න මෙතන අපි Percepay wallet එකේ හරි Coinbase wallet එකේ හරි තියෙන dogecoin address එක මෙන්න මෙතන paste කරන්න ඕනේ. ඉතින් Percepay wallet එකක් හදලා නැත්නම් මේ උඩ වැටෙන card එක click කරලා මේ වීඩියෝ එක බලලා ඔයාලට Percepay wallet එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මම කියන්නම් කොහොමද අපේ Percepay wallet එකේ මේ dogecoin address එක ගන්න කියලා. ඉතින් ඔයාලා යන්න ඕනේ Percepay wallet එකට. Percepay wallet එකට ගිහලා මෙන්න මෙතන තියෙනවා deposit කියලා tab එකක්. මෙන්න මේ deposit කියන tab එක click කරන්න. ඊට පස්සේ ටිකක් පල්ලෙහාට එන්න පල්ලෙහාට ආවට පස්සේ තියෙනවා dogecoin කියලා මෙන්න මෙතන. මේ dogecoin කියන tab එක යටතේ තියෙනවා මෙන්න මේ link එකක්. මෙන්න මේ link එක උඩ click කරාට පස්සේ මේක copy වෙනවා. ඊට පස්සේ ඔයා ආයෙ යන්න අපේ site එකට. site එකට ගිහිල්ලා මෙන්න මෙතන අපි අර copy කරගෙන ආව address එක මෙන්න මෙතන paste කරගන්න. ඊට පස්සේ මෙතන enter your password කියන තැන password එකක් ලබා දෙන්න ඕනේ. strong password එකක් ලබා දෙන්න. ඉතින් මම register වෙලා තියෙන හින්දා මම මේ විදිය fill කරගන්න. ඊට පස්සේ මෙතන start mining කියන තැන click කරන්න. start mining කියන තැන click කරලා පස්සේ මෙන්න මේ විදිය dashboard එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට උඩ පේනවා මගේ balance කියන තැන mining වෙන්න පටන් අරන් තියෙනවා. මම දැන්ට දවස් 3ක් විතර මෙන්න මේක mining වෙන්න දාලා මේ dogecoin එක කඩගෙන විතර තියෙන මිල ගණන ඔයාලට බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් Google ගිහලා search කරලා බලන්න dog to LKR ඊට පස්සේ මිල වැඩ. දැන්ට අවුරුදු 10කට විතර කලින් තිබ්බ Bitcoin එකේ මිල පටන් ගත්තේ කීයෙන්ද කියලා ඔයාලා හොඳටම දන්නවා. ඉතින් දැන් 2021 වෙනකොට මේ වෙනකොට Bitcoin එකක් වෙනවා ලක්ෂ 65ක් 70කට කිට්ටු වෙන්න Bitcoin එක මිල වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ coin වර්ග ඉතුරු ටිකත් dogecoin සහ tronecoin කියන coin වර්ග දෙකත් අනාගතයේ අනිවාර්යයෙන් මිල වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ කියන coin වර්ගවල එහෙම නැත්නම් cryptocurrency සතෝෂි එක පව එකතු කරගෙන තියාගන්න එක ඔයාලට වටිනවා. ඉතින් මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. start mining දුන්නාට පස්සේ මෙන්න මේකේ mining වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ තමයි මම කිව්වා ඔයාලට තව coin එකක් අපිට dogecoin සහ tronecoin කියන coin වර්ග දෙකත් අනාගතයේ අනිවාර්යයෙන් මිල වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ කියන coin වර්ගවල එහෙම නැත්නම් cryptocurrency සතෝෂි එක පව එකතු කරගෙන තියාගන්න එක ඔයාලට වටිනවා. ඉතින් මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. start mining දුන්නාට පස්සේ මෙන්න මේකේ mining වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ තමයි මම කිව්වා ඔයාලට තව coin එකක් අපිට mining කරන්න පුළුවන් tronecoin කියලා. ඉතින් මෙන්න මෙතන මිටියක් තියෙනවා ඔයාලට පේනවා. මෙන්න මිටිය click කරාට පස්සේ මෙන්න මේ side එකෙන් suggest වෙනවා tron කියලා. මෙන්න මේ tron කියන එකත් click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලගේ නම් අර ඉස්සෙල්ලා අපි dogecoin එකට log වෙන්න තිබ්බ මෙන්න මේ විදිහ තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන දෙන්න ඕනි අපේ tronecoin address එක. Percepay wallet එකට ගිහිල්ලා deposit කියන tab එක click කරලා එතන තියෙනවා ටික පළයට ආවට පස්සේ tronecoin කියලා ඒ wallet address එක අරගෙන මෙතන paste කරලා password එකක් ලබා දීලා මෙතන start mining කියන තැන click කරන්න. ඊට පස්සේ අර විදිහම තමයි mining වෙන්න පටන් ගන්නවා. මේ මගේ mining වෙච්ච ගාන. ඉතින් මන්ට මේකෙන් withdraw 3ක් කරන් තියෙනවා මගේ Percepay wallet එකට. මම අද withdraw එකක් කරන් පෙන්නන්නම්. කරන්න කිසිම දෙයක් නැහැ. මේ register වෙන්න විතරයි තියෙන්නේ. register වුණාට පස්සේ ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මෙතන mining වෙන්න පටන් ගන්නවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් withdraw ගන්න කොහොමද කියලා. මෙන්න මෙතන තියෙන පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ withdraw request withdraw කියලා පුංචි ඊතලයක් තියෙනවා. මෙන්න මේ ඊතලේ click කරන්න. මේ ඊතලේ click කරාට පස්සේ මෙන්න මේ විදිහේ dashboard එකකට තමයි අපි අරගෙන එන්නේ. ඉතින් මෙතන තියෙන amount withdraw කියලා. ඒ කියන්නේ අපේ balance එක තමයි මෙන්න මෙතනින් පේන්නේ. ඉතින් මෙතන තියෙනවා wallet address. පාර කලින් දුන්න tronecoin address එක තමයි මෙන්න මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන confirm withdrawal කියන තැන click කරන්න. ඊට පස්සේ click කරාට පස්සේ ටික වෙලාවක් load වෙලා අපේ මෙන්න මේ coin ටික අපේ personal wallet එකට, ඒ කියන්නේ අපි ලබා දුන්න tron address එක තියෙන එක Percepay Coinbase කියන wallet දෙකකින් එකට අපේ මේක withdraw වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් withdraw වුණා මගේ තිබ්බ ගානේ දැන් තියෙන සතෝෂි 12ක් වගේ. මම පේනනම් ඔයාලට මගේ Percepay wallet එකට ගිහිල්ලා මේ තියෙන මගේ Percepay wallet එකේ ඉතින් මම පොඩ්ඩක් පල්ලෙහාට වෙලා ඔයාලට පෙන්නන්නම් දැන් withdraw කරගත්ත tronecoin ප්‍රමාණය. මේ තියෙන coin SX කියන site එකෙන් දැන් අද කියන්නේ 2021 ජනවාරි 31 මෙන්න මේ ගාන 40691ක්
withdraw වෙලා තියෙනවා මගේ මෙන්න මේ percent wallet එකට. ඒ වගේම තමයි මෙන්න මෙතන coin x අර මේ site එකෙම 32733ක් මම ඊයේ withdraw අරගෙන තියෙනවා. ඒ වගේම ඊට කලින් 29 වෙනිදා 1138ක් withdraw අරන් තියෙනවා. එදාම මම 44957ක් withdraw අරන් තියෙනවා. ඉතින් මෙන්න මේ site එක spam site එකක් නෙමෙයි. හොඳ legit site එකක්. ඉතින් මේකේ වැඩ කරලා coin එක එකතු කරලා තියාගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඒ වගේම තමයි පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් කරලා තියාගත්තොත් මං ඊගාවට ගෙන e-money site වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්.